ඔන්න මචං සජී ස්ටෝර් එකේ අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා වාසි ඇකවුන්ට් එකක්. ඒ වගේම මචං ඔයාලට ඇකවුන්ට් එකක් ගන්න, ඇකවුන්ට් එක විකුණ ගන්න, ඇකවුන්ට් එක්ස්චේන්ජ් කරන්න පුළුවන් සජී ස්ටෝර් එක හරහා. මේක මචං 18500 ඇකවුන්ට් එක ඉක්මනට ගන්න කෙනෙක් නම් ඔයාලට 18000 මේක ගන්න පුළුවන්. බයින්ඩ් කරලා තියෙන ඇකවුන්ට් එක Google bind. මේ ඔයාලට ලොගින් FB ඕන එකට එහෙම මාරු කරගන්න පුළුවන්. ඒ වගේම මචං මේක ලෙවල් 66 ඇකවුන්ට් එකක්. ලෙවල් 66 සීසන් 64 ඇකවුන්ට් එකක්. මේ බූයා පාස් ටික පෙන්නුවත් බූයා පාස් අන්තිම පහ දාලා ටිකටම දාන් ගිහින් තියෙනවා. ඊට අමතරව බූයා පාස් සාමාන්‍යයෙන් ටිකක් දාලා තියෙනවා. ඊට පස්සේ මචං අපි යන් මේකේ තියෙන බන්ඩල් ටික බලන්න. බන්ඩල් ටික ගත්තොත් මචං රැම්පේජ් බන්ඩල් එකයි කෝබ්‍රා බන්ඩල් එකයි දෙකම තියෙනවා. ඊට අමතරව මේ ටික තමයි තියෙන අනිත් බන්ඩල්. ඔන්න ඔහොම බලාගෙන ගියාම බන්ඩල් ටික තියෙනවා. ඊට පස්සේ මචං මේ තියෙන ෆුල් බන්ඩල් ටික. මේ තියෙන්නේ මචං කොණ්ඩ. රැම්පේජ් බන්ඩල් එකේ කොණ්ඩේ, කෝබ්‍රා බන්ඩල් එකේ කොණ්ඩේ, ඊට අමතරව අනිත් කොණ්ඩ එහෙම තියෙනවා. ඊට අමතරව මචං මේ තියෙන මාස්ක් ටික. මේ මචං මේ තියෙන මචං ටී-ෂර්ට් ටික. කෝබ්‍රා බන්ඩල් එක, කූලර් බන්ඩල්, රැම්පේජ් බන්ඩල් එක තියෙනවා. මචං ටී-ෂර්ට් කලිසම් මත්තම් මචං කහ වයිට් එකයි. ඔන්න අනිත් ටික. ඊළඟ මචං අපි යන් ඉමෝට් පැත්තට. ඉමෝට් පැත්තට ගියාම රැම්පේජ් බන්ඩල් එකයි මේ කෝබ්‍රා බන්ඩල් එක තියෙන නිසා ඒ ඉමෝට් එක තියෙනවා, ග්‍රුප් ඉමෝට් දෙක. ඊට අමතරව UMP Max, UMP emote එක තියෙනවා. ඔහොම පල්ලෙහාට ගියාම මචං රජපුටු ඉමෝට් එක තියෙනවා. ඒ මේ තියෙන මචං ඉතුරු ඉමෝට් ටික. ඊට පස්සේ මචං ඇනිමේෂන් පැත්තට ගියාම ඇනිමේෂන් හතක් තියෙනවා. කෝබ්‍රා බන්ඩල් එකේ ඇනිමේෂන් එක, රැම්පේජ් බන්ඩල් එකේ ඇනිමේෂන් එක ඊට අමතරව මේ අනිත් ඇනිමේෂන් ටික තියෙනවා. ඊට පස්සේ මචං අපි යමු ෆයිනල් ෂොට් වලට. ෆයිනල් ෂොට් ගියාම ෆයිනල් ෂොට් දෙකක් තියෙනවා. ලුක් චේන්ජර් එක ගත්තම ලුක් චේන්ජර් එක තියෙනවා, රැම්පේජ් එකේ ලුක් චේන්ජර් එක. ඊට අමතරව මචං කියන්න ඕන ඔයාලට ඇකවුන්ට් එක ගත්ත ගමන් නේම් චේන්ජ් කරගන්න පුළුවන්. නේම් චේන්ජ් කාඩ් දෙකක් තියෙනවා ඇකවුන්ට් එකේ. ඊට පස්සේ යම් මචං අපි ප්‍රයිම් ලෙවල් එක. ප්‍රයිම් ලෙවල් එක ඔයාලට තව ඩයමන්ඩ් 16583 ටොප් කරාම 4 යන්න පුළුවන්. ප්‍රයිම් ලෙවල් 7 යන්න පුළුවන්. තව 16583යි තියෙන්නේ. ඊට අමතරව මචං මන්ත්ලි මේ මෙම්බර්ෂිප් පැත්තට ගියොත් තව ක්ලේම් කරන්න තියෙනවා දවස් 264කට මන්ත්ලි මෙම්බර්ෂිප් ක්ලේම් කරන්න තියෙනවා. එහෙනම් මචං ඔන්න අපි යන් දැන් ගන් ස්කින් පැත්තට. හරිද? ගන් ස්කින් පැත්තට ගියාම මචං මෙතන තියෙනවා ඒවෝ 13ක් තියෙනවා ඔක්කොම. ඒවෝ 13ක් තියෙනවා. UMP එක මැක්ස්, M41 එක ලෙවල් 6 තියෙනවා. MP40 දෙකම තියෙනවා මෙතන බලා ගන්න පුළුවන්. ඔන්න ඒවෝ 13. ඊට පස්සේ අපි ගියාම මචං මෙතන තියෙනවා ෂොටි ස්කින්. ෂොටි ස්කින් තුනක් තියෙනවා මචං ඔක්කොම. මේක ෂොටි ස්කින් තුනයි. හය ෂොටි ස්කින් තියෙනවා, ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා හය ෂොටි ස්කින් වලට. එහෙම මචං මෙහෙම අනිත් ඒවා ටික බලාගෙන ගියාම මෙහෙම බලාගෙන යන්න පුළුවන්. ගන් ස්කින් පැත්තට ගියොත් ඔයාලා ගන් ස්කින් ටික මෙන්න මෙහෙම බලාගෙන යන්න පුළුවන් ඔක්කොම තියෙන ඒවා. ඊට අමතරව මචං ඔයාලට වෝල් ස්කින් ටික පෙන්නුවොත් මේ තමයි මචං තියෙන වෝල් ස්කින් ටික. වෝල් ස්කින් 31ක් තියෙනවා ඔක්කොම. ඊට පස්සේ බෙස්ට් ස්කින් තුනක් තියෙනවා. මේ ටික මචං බෙස්ට් ස්කින් තුනක් තියෙනවා. එහෙනම් මචං මේ ඇකවුන්ට් එක ගන්න කවුරු හරි ඉන්නවා නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මගේ නම්බර් එක YouTube එකේ about එකේ වගේම මේ වීඩියෝ එක පහළින් දාලා තියන්නම් මම නම්බර් එක WhatsApp message එකක් දාන්න ගන්න කෙනෙක්. මේ ඇකවුන්ට් එක මචං වෙන්නේ 18500යි. අද හෝ හෙට, ඒ කියන්නේ ඉක්මනට ගන්න කෙනෙක් ඉන්නවා නම් එයාට 18000න් ගන්න පුළුවන්. එහෙනම් මචං අපි ගිහින් එන්නම් ඊළඟ ඇකවුන්ට් එක අරගෙන එද්දි මේ වීඩියෝ එක සෙට් වෙමු. මේක ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෆලෝ මේ සබ්ස්ක්‍රයිබ් කරලා දාලා තියාගන්න.